ලංකාවේ ඉන්ටර්නෙට් පාවිච්චි කරන ජනගහනය කොච්චරක් කියලාද ඔයාලා හිතන්නේ? ඩිජිටල් මාකටිං අධ්‍යාපනයේ ප්‍රමුඛයෙක් වන ඇපිඩම් ආයතනය සහ කැලණිය විශ්වවිද්‍යාලය එකතු වෙලා අවුරුද්දකට සැරයක් ඩිජිටල් මාකටිං අවුට්ලුක් කියලා රිපෝට් එකක් එළි දක්වනවා. මේ රිපෝට් එකට අනුව ලංකාවේ ජනගහනය වන මිලියන 22කින් මිලියන 14.68ක්ම ඉන්ටර්නෙට් පාවිච්චි කරනවා. ලංකාවේ ටීවී බලන ප්‍රතිශතය 30කින් අඩු වෙලා වගේම නිවුස් අප්ඩේට්ස් බලන ප්‍රතිශතය Facebook, YouTube හරහා 83ක් දක්වා ඉහළ ගිහින් තියෙනවා. මේ රිපෝට්ස් වලට අනුව දවසින් දවස මිනිත්තුවෙන් මිනිත්තුව සෝෂල් මීඩියා යූසේජ් එක වැඩි වෙනවා. ඉතින් ඒ වැඩි වෙන ගානටම ඔයාගේ ඔන්ලයින් විසිබිලිටි එක එහෙමත් නැත්නම් ඔයාගේ බිස්නස් අප්ඩේට්ස් හොඳටම තියෙනවද කියලා හිතන්න කාලේ හරි.